ඊයේ පැවති ශ්‍රී ලංකා මාස්ටර්ස් කණ්ඩායම හා එංගලන්ත මාස්ටර්ස් කණ්ඩායම අතර තරගයෙන් පසුව කුමාර් සංගක්කාර සිදු කළ යම්කිසි සිදුවීමක් නිසා මේ වෙද්දී නැවතත් ලොව පුරා සංගා ගැන යළි කතා බහක් ඇති වෙලා තියෙනවා. ඒ ඊයේ තරගයේ පෝස්ට් මැච් ස්පීච් එකෙන් පසුව එංගලන්ත ක්‍රීඩකයින් කිහිප දෙනෙක් විසින් සංගාගෙන් සමු සටහන ඉල්ලන වීඩියෝ පටයක් මේ වෙද්දී සෑහෙන්න වෛරල් වෙමින් පවතිනවා. ඔබ හිතන්නේ සංගක්කාර මෙහිදී කුමක් කරන්න ඇතිද? ඔව්, ඔබ හිතුවා හරියටම හරි. අදටත් ක්‍රිකට් ලෝකයේ ඉහළින්ම වැජඹෙන නිහතමානීම පුද්ගලයෙක් වෙන සංගා මෙහිදී ඔවුන්ගේ ඉල්ලීම් වලට එකඟ වෙලා තියෙනවා. එහිදී එම වීඩියෝවෙන් පෙනී යන්නේ කුමාර් සංගක්කාර එංගලන්ත ක්‍රීඩකයන්ගේ ක්‍රිකට් පිතිවල තමන්ගේ මතක සමනු සටහනක් තබන ආකාරයයි. සංගා එහිදී ඔවුන් හා සුහද කතාබහකද යෙදෙන බව පෙනී යනවා. තම ප්‍රතිවාදියාට වුණත් ඉතා කරුණාවන්තව අහංකාර නොවී සිනහවෙන් සලකන කුමාර් සංගක්කාර කියන්නේ ක්‍රිකට් ලොව එදත් අදත් පහළ වූ දක්ෂතම නිහතමානීම ක්‍රීඩකයා කිව්වොත් 100%ක් නිවැරදි. මේ වීඩියෝවත් සමග ලොව පුරා ප්‍රසිද්ධ ක්‍රිකට් විචාරකයින් හා ක්‍රිකට් ප්‍රේක්ෂකයින් සංගාට ප්‍රශංසා කර තිබෙනවා.